නිවන කියලා කියන්නේ ප්‍රතිපදාවක්. අන්න ඒ ප්‍රතිපදාව හරහා එන්න ඕනේ හැම කෙනෙක්ම පින්වත. එතකොට ඔය කියන ක්‍රමවේද ඔක්කොම හැදිලා තියෙන්නේ ඒ කියන ප්‍රතිපදාවට අනුකූලව. අලුත් අවුරුද්දට සූදු ගහන එක නෙමෙයි. අලුත් අවුරුද්දට කසිප්පු බොන එකත් නෙමෙයි. නමුත් පින්වතුනි, හෙළ පිරිසක් විසින් නිර්මාණය කරගෙන ආපු බොහෝම හොඳ චාරිත්‍ර වාරිත්‍ර ටිකක් තියෙනවා අලුත් අවුරුද්දක. අන්න ඒ චාරිත්‍ර වාරිත්‍ර කිරීම තුළ පින්වතුනි අයහපතක් වෙන්නේ නෑ කිසිම කෙනෙකුට. යහපතක්ම තමයි වෙන්නේ. සමහර විට මේ වෙනකොට පින්වතුනි ඔබට දැනෙන්න පටන් ගන්න වෙන්න පුළුවන් ඉතින් ඕවා කළා මක් කරන්නද කියලා. ඕවා කළා කියලා ඇති ඵලය මොකද්ද කියලා. හැමදාම කන එකේ ඉතින් ඔය පොඩ එදාට නැකතට කෑවා කියලා ඇති ඵලය මොකද්ද කියලා ඔබට එහෙම හිතෙන්න පුළුවන්. ඔබ මේ දහම තේරුම් ගන්න පින්වතුනි ඔබට පිටිපස්සෙන් එන පිරිස ගැන පුදුම අනුකම්පාවක් දැනෙන්න ඕනේ. එහෙම නැත්නම් ඇත්තටම ඔබ මේ දහම තේරුම් ගන්නව නෙමෙයි පින්වතුනි, මේ දහම පාවිච්චි කරගෙන ලෝකෙට මුදුන් වෙන්න හදනවා. තථාගතයන් වහන්සේගේ දේශනාව අරගෙන ලෝකෙට මුදුන් වෙන්න හදන කවුරු හරි කෙනෙක් ඉන්නවා නම් ඒ මනුස්සයා තමයි පින්වතුනි මේ ලෝකේ ඉන්න අවාසනාවන්තම මනුස්සයා. මොකද හේතුව මානෙ නැති කරගන්න දේශනා කරපු දහම පාවිච්චි කරනවා නම් මානෙ හදාගන්න ඇත්තට මේකට බේතක් නෑ නේද? ඒක නිකන් හරියට පින්වතුනි ඔය වෛද්‍යවරු දන්නවා ඇන්ටිබයොටික් වැරදියට ගත්තොත් එහෙම දීර්ඝ කාලයක් තිස්සේ ඇන්ටිබයොටික් Tamanට ඕන විදියට ගත්තොත් එහෙම පින්වතුනි ලෙඩක් හැදෙනවා ඇන්ටිබයොටික් අහන්නේ නැති. ඒ මනුස්සයව හොඳ කරන්න ඇත්තටම බෑ වගේ නිකන්. මොකද හේතුව මේ මනුස්සයාගේ ඉමියුන් සිස්ටම් එක සම්පූර්ණයෙන් විනාශ වෙලා යනවා ඒක නිසා. අන්න ඒ වගේ තමයි පින්වතුනි කවුරු හරි කෙනෙක් බුදුදහම අරගෙන ඒ බුදුදහම තුලින් කැපී පෙනෙන්න හදනවා නම්. මොකද බුදුදහම තියෙන්නේ මොකටද? මාන කෑලි ගලව ගන්න. මානෙ ගලවගෙන සුවපත් වෙන්න බුදුදහම තියෙන්නේ. නමුත් ඒ බුදුදහම පාවිච්චි කරනවා නම් පින්වතුනි තමන්ව මානෙන් උඩ තියාගන්න. අන්න ඒකෙන් මහා අයහපතක් වෙනවා ඒ කෙනාට. මොකද එයාට ආයේ බුදුදහම පාවිච්චි කරන්න බැරුව යනවා ඒකෙන් ගොඩ යන්න. ඒක නිසා පින්වතුනි ඔබ කිසිම කෙනෙක් මේ දහම තේරිච්ච පළියට ඔබට පිටිපස්සෙන් එන පිරිස දිහා බලලා අවඥා සහගතව බලන්න එපා ඒ දිහා. ඔබට පිටිපස්සෙන් පිරිසක් එනවා පින්වතුනි. ඔබ ආපු වගේම. මොකද අලුත් අවුරුද්ද හොඳට සමරනවා මිනිස්සු පින්වතුනි. අලුත් අවුරුද්ද හොඳට සමරනවා දැකලා ඔබට හිතෙන්න හොඳ නෑ කවදාවත්. ඉතින් මේ මෝඩ මිනිස්සු මේ දන්නේ නෑනේ මේ මොනවද මේ කරන්න කියලාවත් දන්නේ නෑනේ. හිස ගිනි ගත්ත ඒ ගිනි නිවන ලෙස මේක කරන්න එපා. ඉතින් මේ මිනිස්සු මොනවද මේ කරන්නේ? ඔබට සමහරට එහෙම හිතෙන්න පුළුවන් පින්වතුනි. ඒ හිතෙන එකේ වරදක් නෑ. හිස ගිනි ගත්ත එක ගිනි නිවන ලෙස මේක කරන්න ඕනේ තමයි. නමුත් පින්වතුනි ඒකට ප්‍රතිපදාවක් තියෙනවා. ඒ ප්‍රතිපදාව අපි හිමීට හදලා දෙන්න ඕනේ මේ පිරිසට ඉස්සරහට එන්න. ඔබගේ පුංචි දරුවන්ට අපි මේ ප්‍රතිපදාව ටික ටික හදන්නේ ඒකයි පින්වතුනි ඉස්සරහට එන්න. ඒ දරුවන්ට පින්වතුනි එකපාර අනිත්‍ය දුක්ඛ අනාත්ම දේශනා කරන්නේ නෑ කවුරුත්. හිමීට ප්‍රතිපදාවක් කියලා දෙනවා. මොකද ඒ කෙනාට අනිත්‍ය දුක්ඛ අනාත්ම දේශනා කළොත් එහෙම ඒක පළවෙනි දවසෙන් බය වෙලා ගෙදර යනවා. එහෙනම් ඒ අයත් එක්ක එකතු වෙලා පින්වතුනි පොඩි පොඩි පින්කම් කර කර ඒ අය මේ මාර්ග ප්‍රතිපදාවේ අරගෙන යන්න අද අවශ්‍ය සුදුසුකම් හදනවා. අපි ටික ටික ඒ දරුවන් මේ විදිහට පෝෂණය කරනවා. ඒ වගේම තමයි පින්වතුනි ඔබ මේ ලෝක සත්වයාවත් පෝෂණය කරන්න ඕන. එහෙනම් දැන් මේ අලුත් අවුරුද්දක් එන වෙලාවේ පින්වතුනි ඔබ සියලු දෙනාම ඒ අලුත් අවුරුද්ද දිහා ද්විමානික ස්වරූපයෙන් බලන්න ඕනේ පිට අයත් එක්ක. තමන් එක්ක බලා ගන්න ඕනේ කොයි ස්වරූපෙන්ද? ත්‍රිමානික ස්වරූපයෙන්. මේ එන අලුත් අවුරුද්ද මං කියන්නේ මේක දැන් දහම හොඳට අධ්‍යයනය කළා නම් ඔබ ඉන්නේ. අන්න ඒක දැන් එතන ඉඳලා තමයි මම මේ කියන්නේ. ඔබ හොඳට දහම අධ්‍යයනය කළා නම් ඉන්නේ පින්වතුනි මේ අලුත් අවුරුද්දක් එනවා කියලා ඔබට වෙනසක් දැනෙනවා නම් එහෙම. ඔබට තාම ත්‍රිමානිකව ඒක දිහා බලන්න තේරෙන්නේ නෑ. ඔබට අමුතු විශේෂයක් එහෙම දැනලා තියෙනවා නම් ඔබට හරි සතුටුයි නම් අලුත් අවුරුද්දක් ආවා කියලා. ඒ වගේ ඔබට හරි සතුටුයි නම් අලුත් ඇඳුමක් ගත්තා කියලා. එහෙනම් තව ගොඩක් තියෙනවා දහම තේරුම් අරගෙන ඉස්සරහට යන්න. අමුතු වෙනසක් දැනලා නම් ඔබ ඉන්නේ පින්වතුනි, හරිම ජොලියක් එහෙම දැනලා නම් තියෙන අලුත් අවුරුද්ද අර අපිට ඉස්සර දැනුනේ එහෙම නේද? මේ අලුත් අවුරුද්ද ඉස්කෝලේ නිවාඩු එහෙම දෙනකොට ඉතින් ඊට වඩා දෙයක් නෑ. මොකද හේතුව අර ඒ කාලේ අපිට කියවන්න දෙන පොත්වල පින්වතුනි අලුත් අවුරුද්ද ගැන විශේෂ දේවල් තියෙනවා. කජු කඩන්න යන හැටි. කට්ටියත් එක්ක සෙල්ලම් කරන හැටි. ආදි වශයෙන් ඒ දේවල් තියෙනවා. ඉතින් ඒවා කියවනකොට පින්වතුනි අර හැදෙන ජාතියට හරි ජොලි මේ අවුරුද්ද කියන කාලේ. ඒක නිසා පින්වතුනි අපි හරි ආසාවෙන් හිටියා ඒ අලුත් අවුරුද්ද සමරන්න. නමුත් දහම තේරුම් ගත්තට පස්සෙත් පින්වතුනි අපිට ඒ ස්වභාවයම එනවා නම් ඒ කියන්නේ තව තේරුම් ගන්න ගොඩක් දේවල් තියෙනවා. තාම කෙලෙස් ගැලවෙන්න ලොකුවට පටන් අරන් නෑ. මම මේ කියන්න උත්සාහ කරන්නේ පින්වතුනි පටන් ගත්තත් නැතත් ඔබ ඒ කෙලෙස් සහ මුලින්ම ගැලවිලා ඔබ අරිහත් ඵලය පූර්ණේ කරලා ඉවර කළත් එන පිරිසට බාධා කරන්න එපා.